සුබ දවසක් වේවා හැමෝට. ඉතින් ඔයාලා මේ එකතු වෙන්නේ අපේ Adobe Flash පාඩම් මාලාවේ 7 වෙනි එපිසෝඩ් එකත් එක්ක. ඉතින් මේකෙදි අපි කතා කරන්න යන්නේ මෙන්න මේ විදිහට කොහොමද සමනළු ටිකක් පියාඹන විදිහට අපි හදාගන්නේ කියලා. ඉතින් පියවරෙන් පියවර බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. මේක මේ විදිහට තියෙනකොට මම new document එකක් ගන්නම් file new ගිහිල්ලා මෙතන action script 3.0 එකක් තමයි මම ආයෙම select කරගන්නේ. මේකට double click කරලා මේ විදිහට new document එකක් ගන්න. ඉතින් මේකෙදි මම ඉස්සලාම මගේ images ටික import කරගන්න. file import ගිහිල්ලා මම මෙතනදී import library කියන එකට තමයි import to library කියන එකට තමයි මම මේක images ටික insert කරගන්නේ. ඉතින් ඒකට මට ඕන වෙනවා මෙන්න මේ විදිහේ සමනලයේ background එකක් ඕන වෙනවා. මට තව ටිකක් background එක ලස්සන කරගන්න ගහක් ඕන වෙනවා. ඉතින් හොඳට මතක තියාගන්න මෙන්න මේ වගේ images තෝරගන්නකොට PNG images තෝරගන්න. මොකද PNG images වල background එක නැහැ. එතකොට අපි JPG එකක් ගත්තොත් ඒකේ background එක තියෙන නිසා අපිට වැඩේ කරගන්න බැරි වෙනවා. ඉතින් මේ වගේ sky එකක් වගේ එකක් දෙනවා. JPG උනාට කමක් නැහැ. මේ වගේ butterfly කෙනෙක් මේ වගේ tree එකක් වගේ ගන්නකොට අනිවාර්යෙන් PNG image එකක් ගන්න. Google ගිහලා type කරන්න අපිට ඕනම් butterfly PNG එකක් butterfly PNG කියලා ගහන්න ඇති තරම් එනවා. කැමති එකක් download කරගන්න. ඉතින් මම මෙතනින් මේක open කරලා ඔක්කොම images ටික import කරගන්නවා. ඉතින් මේ import වෙන images ටික ඔක්කොම එන්නේ මෙන්න මෙතන තියෙන library කියන එකට. library කියන එක නැත්තම් ඔයාලගේ මෙන්න මේ panel එක මෙතන window වලට ගිහිල්ලා මේ library කියන එක දාගන්න. ඉතින් property panel එකක් නැත්තම් ඔයාලගේ මෙන්න මේ properties කියන එකේ tick එක දාගන්න. එතකොට මේ දෙකම visible වෙනවා. ඉතින් මෙතන ගිහිල්ලා click කරලා බැලුවොත් අපිට අර import කරගත්ත images ටික බලා ගන්න පුළුවන්. ඉතින් මම පළවෙනි වැඩේ කරන්නේ මෙන්න මේකේ background එක ටිකක් හදාගන්න එක. මෙතනින් මේ ගත්ත පළවෙනි layer එක මම double click කරලා background කියලා rename කරගන්න. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට sky එක ඇදලා දාලා මට ඕනි විදිහට මෙන්න මේ free transform tool එකෙන් මේක resize කරගන්න එක. shift එකත් එක්ක resize කරගන්න. එතකොට ඔයාගේ original image එකට කිසිම damage එකක් වෙන්නේ නැහැ. අනිත් එක තමයි ඔයාලා images දාලා ඕනි දෙයක් කරනකොට මතක තියාගන්න ඔයා කරන ඕනිම animation එකක් මෙන්න මේ white area එක ඇතුළේ ටික විතරයි play වෙන්නේ. එතනින් එළියේ තියෙන කිසි දෙයක් play වෙන්නේ නැහැ. හරිද? ඉතින් මම චුට්ටක් ඒක පේන්න මෙන්න මේ විදිහට තියාගන්න. එතකොට මට වැඩේ ලස්සනට කරගන්න පුළුවන්. නැත්තම් මේක fit එකටම හදාගන්න මේක resize කරලා. හරිනේ. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ ගස් ටික අරගෙන ගහක් අරගෙන මෙන්න මේ විදිහට ඒකත් free transform tool එකෙන් අපිට අවශ්‍ය විදිහට හදා ගන්නවා. ඉතින් control C control V copies අරගෙන මට පුළුවන් මේවා කැමති ගානකට හදා ගන්න. sorry එකපාරක් copy කරපුවාම ඒක ඇති තරම් paste කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ ඔක්කොම මෙහෙම select කරලා file button click කරලා convert to symbol කරන්න. මෙතන type එක graphics තියලා okay කරන්න. එතකොට මේ ඔක්කොම තනි object එකක් විදිහට එනවා. එතකොට අපිට lazy වැඩේ කරගන්න. ඉතින් background එක තනි එකක් විදිහට තිබ්බාම අපිට අනිත් දේවල් වෙන වෙනම හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක හරි. මෙතන මම layer එක background කියලා rename කරගන්න. එතකොට තවත් lazy අපේ වැඩේ. එතකොට background එක හරි. ඊට පස්සේ මම කරගන්න ඕනේ මේකට summon layer දාගන්න එක. ඉතින් ඒකට මම තව layer එකක් මෙන්න මේ විදිහට අරගෙන මේකට දාගන්නවා butterfly කියලා. butterfly 1 කියලා දාගන්න. එතකොට වැඩේ lazy. ඊට පස්සේ මම කරන්නේ මේ layer එක උඩ click කරලා මෙතනින් import කරගත්ත සමනලය මෙන්න මේ සමනලය මෙතනින් ගෙනත් තියාගන්න. හරිනේ. ඊට පස්සේ අපිට මේක ඕන resize කරගන්නත් පුළුවන් මේ විදිහට කැමති ගානකට අපිට අවශ්‍ය ගානට පස්සේ හදාගමු. ඊට පස්සේ මේක enter කරන්න right button click කරලා convert to symbol කරන්න මේකත් ඒ විදිහටම type එක graphics
ඕකේ කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේක ඇනිමේට් වෙන්න හදාගන්න. මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. අපිට දැන් ඕනි මෙන්න මේකේ මේ සමනලය මෙතන ඉඳන් මෙන්න මේ හරියට වගේ පියඹලා යන්න හදන්න ඕනි. ඊට අමතරව මෙන්න මේ සමනලය තටු ගහනවා වගේ හදන්නත් ඕනේ. එතකොට මෙතන තියෙනවා වැඩ දෙකක් කරන්න. ඉතින් පළවෙනි වැඩේ තමයි අපි කරන්න ඕනි මෙන්න මේක තටු ගහන විදියට හදන්න. ඉතින් අපිට මේක කරගද්දි මෙන්න මේ අපි හදන සීන් එකේ නැතුව වෙන සීන් එකක වෙනම තැනක ඉතල මේ ඔබ්ජෙක්ට් එක තටු ගහන විදිය හදාගන්න ඕනේ. ඉතින් ඒ නිසා මම කරන්නේ මේක ඩබල් ක්ලික් කරලා මේක ගන්නවා වෙනම ටයිම් ලයින් එකකට. එතකොට ඒ ටයිම් ලයින් එකේදී වෙන්නේ මේ සමනලය තටු ගහන එක. මොකද මෙන්න මේකෙදි අපිට දැන් කරන්න බෑ මෙයා තටු ගහ යන දෙකම එකම ටයිම් ලයින් එකේ කරන්න බෑ. ඒ නිසා මම මේක ඩබල් ක්ලික් කරලා මෙන්න මේ විදිහට ඒ සිම්බල් එක ඇතුලේ ටයිම් ලයින් එකට ගන්නවා. ඉතින් ඊට පස්සේ මට පුළුවන් මේක තටු ගහන විදියට හදන්න. ඉතින් ඒකට මම පාවිච්චි කරන්නේ ක්ලාසික් ට්වින් එක. ඉතින් මම මේකට මගේ ප්‍රැක්ටිස් එකක් විදිහට මේකෙදි මම මුලින්ම කරන්නේ මේකට දාගන්නවා ට්වින් එක. ඉතින් මම මේක ක්‍රියේට් ක්ලාසික් ට්වින් කරනවා මුලින්ම පළවෙනි ෆ්‍රේම් එකටම. හරිද? ඊට පස්සේ මම කරන්න යන්නේ පළවෙනි ෆ්‍රේම්ස් 10 දී මෙයා තටු දෙක අකුලනවා. ඊටු ෆ්‍රේම්ස් 10 දී 20ට යනකොට 10 ඉඳන් 20ට මෙයා තටු දෙක දිගාරිනවා. ඉතින් ওই වැඩේට මම පාවිච්චි කරන්නේ මෙන්න මෙතන තියෙන අනියන් ස්කින් එක. ඒකෙන් තමයි ওই වැඩේ කරගන්නේ. ඉතින් මම මේකට ට්වින් එක දාලා තියෙන්නේ. ඊට පස්සේ මම කරනවා මෙන්න මෙතන අනියන් ට්වින් එක අනියන් ස්කින් එක ඕපන් කරගන්නවා. මෙතන enable කරනවා ක්ලික් කරලා. ඊට පස්සේ මෙතන 10 වෙනි ෆ්‍රේම් එකට ගිහිල්ලා මෙතනට key frame එකක් දානවා. ඉතින් මේ 10 වෙනි ෆ්‍රේම් එකේදී මම කරන්නේ මෙන්න මේ විදිහට මේක අඩු කරනවා size එක. ඊට පස්සේ 20 වෙනි ෆ්‍රේම් එකට ගිහිල්ලා මෙතනට key frame එකක් දානවා. ඊට පස්සේ මේක අර තිබ්බ විදිහට තටු දෙක දිගාරිනවා. ඊට පස්සේ මට පුළුවන් මෙතනින් මෙන්න මෙතන දාපු අනියන් ස්කින් එක අයින් කරලා දාන්න. ඊට පස්සේ මම ප්ලේ කරලා බැලුවොත් මේක මෙන්න මේ විදිහට අපිට තටු ගහනවා බලා ගන්න පුළුවන්. එතකොට මේක තටු ගහන වැඩේ හරි. ඊට පස්සේ මම මේකෙන් බෑක් වෙන්න. ඔයාලා මේ scene 1 කියන එක උඩ ක්ලික් කරන්න පුළුවන්. නැත්නම් මෙතන background එක උඩ ඩබල් ක්ලික් කරන්න පුළුවන්. මම මෙතන ප්ලේ කරලා බැලුවා. control enter මට කිසි දෙයක් බලා ගන්න වෙන්නේ නැහැ. නිකන් background එක තියෙනවා. සමනලය තියෙන. හැබැයි සමනලය තටු ගහන්නේ නැහැ. ඒ හේතුව මොකද? මොකද අපි සමනලය තටු ගහනවා හැදුවේ වෙනම ටයිම් ලයින් එක. හැබැයි දැන් මෙයා යන එකක් කොහෙවත් මේ ටයිම් ලයින් එකේ එක ෆ්‍රේම් එකයි තියෙන්නේ. ඒ නිසා මම කරන්න ඕනේ ඉස්සෙල්ලාම මෙයා පළවෙනි ෆ්‍රේම් එකේ ඉද්දිම මෙයාගේ සමනලයාගේ සයිස් එක මට ඕනි ගන්නට හදා ගන්නවා. ඊට පස්සේ මට ඕනි තැනකින් තියා ගන්නවා. ඊට පස්සේ මම පොඩ්ඩක් මෙන්න මේ විදිහට මේක රොටේට් කරනවා. හරිද? මතක තියාගන්න ඔයා ඕනම වෙලාවක ට්වින් එකක් ඇඩ් කරන්න කලින් පළවෙනි ෆ්‍රේම් එකේදීම මෙයාගේ රීසයිස් කරන ඒවා, ප්ලේස් කරන ඒවා, ඒ දෙයක් හැම දෙයක්ම හදාගන්න. ඊට පස්සේ මම කරන්නේ අර අපි කලින් යොදාගත්ත බෝලයක් මූව් කරන්න යොදාගත්ත මෙතඩ් එකම පාවිච්චි කරලා මෙන්න මේ සමනලය මෙතන ඉඳන් මෙතනට මූව් කරන්න හදන එක. ඉතින් ඒකට බටර්ෆ්ලයි කියන ලේයර් එකට මම කලින් වගේම ක්ලාසික් ට්වින් එකක් ඇඩ් කරනවා. ඊට පස්සේ මම යනවා තප්පර දෙකකට. ඒ කියන්නේ ෆ්‍රේම්ස් 48යි. ඒක උඩ ක්ලික් කරලා මෙතනට key frame එකක් insert කරනවා. මොකද අපි key frame එකක් use කරන්නේ මොකක් හරි change එකක් වෙනකොට. ඒ කියන්නේ යම් කිසි object එකක් තැනක ඉඳන් තවත් තැනකට පොඩි හෝ movement එකක් තියෙනවා නම් අන්න එතනට අපි key frame එකක් use කරනවා. එතකොට key frame එකක් use කරනවා මෙතන ඉඳන් මෙතනට සමනලය යන්න. එතකොට පළවෙනි frame එකේදී සමනලය මෙතන මම දැන් අවසාන frame එක ක්ලික් කරලා මේ සමනලය මෙතන ඉඳන් මෙතනට ගෙනත් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ප්ලේ කරලා බැලුවා. අපේ සමනලය යනවා බලා ගන්න පුළුවන්. හැබැයි අපේ බෑග්ග්‍රවුන්ඩ් එක නැහැ. ඇවිල්ලා යනවා. මොකද්ද හේතුව? හේතුව තමයි අපේ පළවෙනි ෆ්‍රේම් එකේ ඉඳන් 48 වෙනි ෆ්‍රේම් එකට
සමනලයා ගියාට අපේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන්නේ පළවෙනි ෆ්‍රේම් එකේ විතරයි. එතකොට මෙන්න මේ ෆ්‍රේම්ස් 48ම බෑග්ග්‍රවුන්ඩ් එකත් වැඩ කරන විදිහට අපි හදන්න ඕනේ. ඉතින් ඒකට ලොකු දෙයක් කරන්න නැහැ. මෙතන ඉඳන් මෙතනට 48 වෙනි ෆ්‍රේම් එක ක්ලික් කරන්න. එතනට ෆ්‍රේම් එකක් හරි කී ෆ්‍රේම් එකක් හරි දාන්න. එතකොට ඕක එකේ ඉඳන් 48 වෙනකම් වැඩ කරන විදිහට අපිට බලා ගන්න පුළුවන්. මම ෆ්‍රේම් එකක් දාන්නම්. එතකොට මෙන්න මේ විදිහට එනවා. එතකොට බලන්න මෙන්න මේ විදිහට සමනලයා යන එක බලා ගන්න පුළුවන්. Control Enter. මෙන්න මේ විදිහට සමනලයා යනවා. හැබැයි සමනලයා යන්නේ ඒකාකාරී විදිහට එකම ඩිරෙක්ෂන් එක. හැබැයි මට ඕක හදා ගන්න ඕනේ මට ඕනේ ඩිරෙක්ෂන් එකේ යන විදිහට. ඉතින් ඔකට කරන්න පුළුවන් අපිට මෙන්න මෙහෙම වැඩ. මෙන්න මෙතන තියෙනවා බටර්ෆ්ලයි ලේයර් එක. ඒක උඩ රයිට් බටන් ක්ලික් කරන්න. add classic motion guide. add classic motion guide එක ක්ලික් කරලා ඔයා කැමති pencil tool එක, pen tool එක, brush tool එක කැමති එකකින් මෙන්න මේ විදිහට සමනලයට යන්න පාත් එකක් ඇඳගන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපි අර ඇඳගත්ත පාත් එකට මෙන්න මේ විදිහට සමනලයා එනවා. ඊට පස්සේ අපි මේක ප්ලේ කරලා මෙතනින් බැලුවොත් මෙන්න මේ විදිහට සමනලයා අපි යවපු පාත් එකේ යනවා. අපි ඇඳපු පාත් එකේ යනවා. හැබැයි ඒකත් ඒ තරම්ම සාර්ථක නෑ. මොකද අපිට ඕනි විදිහට යන්නේ නෑ. එතකොට මම කරන්නේ මෙන්න මෙතන සිලෙක්ෂන් ටූල් එක අරගෙන මේ මෝෂන් එක දාපු බටර්ෆ්ලයි ලේයර් එක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා properties කියන පැනල් එක. ඒකේ තියෙනවා මේ orient to path කියලා. ඒකයි sync කියන එකයි ක්ලික් කරනවා. හරිද? එතකොට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට සමනලයා ඒ පාත් එකේ චුට්ටක් කැරක් කැරක යනවා. හරිද? බැරි වෙලා හරි ඔයගේ එකේ මෙන්න මේ පැනල්ස් දෙක තිබ්බේ නැත්තම් වින්ඩෝ වලට ගිහිල්ලා property එකයි libraries වලටයි ටික් එක දාගන්න. නැත්නම් මෙතන shortcut තියෙනවා. ඒක press කරන්න. ඉතින් මෙන්න මේ විදිහට සමනලයා යනවා. අපි control enter press කරලා බලමු. මේ විදිහට යනවා. හැබැයි ඔබ චුට්ටක් මම ලස්සනට යන විදිහට හදා ගන්න ඕනේ. ඉතින් මම කරන්නේ ආයෙ වෙනවා මේ පළවෙනි ෆ්‍රේම් එකට. ඒකල මේ සමනලයාගේ උඩ ක්ලික් කරනවා. පාත් එක නෙමෙයි සමනලයා ඉන්න එක. ඊට පස්සේ ආයෙ මම ගන්නවා මෙන්න මේ transform tool එක. ඒකල මෙන්න මෙතන තියෙනවනේ සුදු පාට බෝලයක්. ඒ කියන්නේ මෙයාගේ center point එක. ඒක චුට්ටක් එහෙ මෙහෙ කරනවා. ඔන්න center point එකෙන් තමයි මෙයා මේ හරියට යන එක තීරණය වෙන්නේ. මම පොඩ්ඩක් වෙන තැනකට දාලා මේ කරකලා පෙන්නන්නම් මේක කැරකි කැරකි යන විදිය. control enter. දැක්කද? එයා යන විදිය වෙනස් වෙනවා. එතකොට මෙන්න මේ පාත් එකෙන් තමයි එයා යන විදිය හරියට තීරණය කරන්නේ. පාත් එකෙන් නෙමෙයි සමහරෙන්න මේ ඩොට් එකෙන්. එතකොට මේ ඩොට් එක අපිට පුළුවන් එහෙට මෙහෙට මූව් කරන්න. ඒක වැඩි ටිකක්. එතකොට මම ආයෙ කරන්නේ මෙන්න මේ පාත් එක චුට්ටක් මෙහෙට කරලා පොඩ්ඩක් කරකනවා මේකත්. එතකොට අර ඩොට් එකයි මේක රොටේට් කරන විදිය අනුව තමයි මේක යන්නේ. ඒ චුට්ටක් වැඩි වගේ. ආයෙ මම කරන්නේ මේක චුට්ටක් පල්ලෙහාට අරගෙන මේ පොයින්ට් එක මේ හරියට වදින්න. ඊට පස්සේ රිවර්ස් නේ යන්නේ. බලමු. තව පොඩ්ඩක් හැදෙන්න. එතකොට මේ පොයින්ට් එක මම තව චුට්ටක් උඩට කරනවා. මේක තව පොඩ්ඩක් zoom කරගෙන මෙන්න මේ විදිහට දාලා බලමු. ඒ පාර චුට්ටක් හරි. ඉතින් ඔතනින් හරියට හදාගන්න ඔයාලා මේ පොයින්ට් එකෙන් කොහොමද මේ සමනලයා යන විදිහට ඒ හරි විදිහට යන ගානට හදාගන්න. ඊට පස්සේ මට ඕනේ මේකේ තව සමනලයක් හදාගන්න මේ පැත්තේ ඉඳන් මේ පැත්තට යනවා. ඉතින් මම කරන්නේ මෙතන තව ලේයර් එකක් දාගන්න එක. මතක තියාගන්න අපි ලේයර් එකක් ක්‍රියේට් කරනකොට අපි සිලෙක්ට් කරලා තියෙන ලේයර් එකට උඩින් තමයි අපේ නිව් ලේයර් එක එන්නේ. ඒ නිසා මතක ඇතුව උඩම ලේයර් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ක්‍රියේට් ලේයර් කරන්න. ඊට පස්සේ මේකට දාන්න butterfly 2 කියලා. ඊට පස්සේ මම මෙන්න මෙතන ලේයර් එකට ක්ලික් කරලා කලින් හදපු සමනලයා තියෙනවනේ තටු ගන්න එක. අපිට පුළුවන් කොපි කරගන්න.
රයිට් බටන් ක්ලික් කරගන්න කෝපි කරන්න ඊට පස්සේ අපේ බටර්ෆ්ලයි ලේයර් 2 එකට එන්න මතක ඇතුව ලේයර් එක ක්ලික් කරලා මේ වැඩේ කරන්න ලේයර් එකට ක්ලික් කරලා control V එකෙන් paste කරන්න ඔයාලා එක තැනක ක්ලික් කරලා paste කරන්න ගියොත් වැඩේ පොඩක් අවුල් යයි ඒ නිසා එහෙම කරන්න එපා control V එකෙන් වැඩේ කරගන්න ලේසි ඊට පස්සේ මම ආයෙම කරන්නේ අර කලින් වගේම මේ සමල්ලය මෙතන ඉඳන් අතනට යන්න හදන්න ඉතින් මේකට classic twin එක දානවා අවසානයකට key frame එකක් දාන්න key frame එකක් දාලා අවසාන layer එකේදී මෙයා ගිහිල්ලා මේ හරියෙන් තියෙනවා හරිනේ control enter බැලුවා මෙන්න මේ විදිහට යනවා ඉතින් ඒකේ path එක එයාලත් අඳ ගන්න ඕනේ ආයෙ මෙන්න පළවෙනි frame එකට ඒකල butterfly 2 උඩ right button click කරන්න add classic motion guide ඊට පස්සේ brush tool එකක් ගන්න මෙන්න මේ විදිහට path එකක් ඇඳ ගන්න ඊට පස්සේ selection tool එක මෙතන අපි motion එක add කරපු තැන තියෙනවා orient to path sync එතකොට මෙන්න මේ විදිහට සමනලු දෙන්නම යනවා බලා ගන්න පුළුවන් ඉතින් මේකෙත් පොඩි අඩුපාඩුවක් තියෙනවා free transform එක අරගෙන ඒක හදාගන්න හරිනේ එතන චුට්ටක් හරි ඊට පස්සේ මට ඕන නම් මේ ගස්වල වහලා ඉන්න විදිහට හදන්න පුළුවන් සමනල්ල මෙන්න මේ විදිහට new layer එකක් දාගන්න අපි අර copy කරගත්ත සමනලය තාමත් ඉන්නවා ඒ නිසා control V වලින් paste කරගන්න ඉතින් ඊතල වලින් ඔයාලට පුළුවන් arrow points වලින් හරි මෙන්න මේ විදිහට එන්න දැන් අපි play කරලා බලමු කොහොමද මේක කියලා ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි අවසානයේ හදපු ඇනිමේෂන් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මීට වඩා ගොඩක් ඉන්ට්‍රස්ට් විදිහට ඔයාලට හදන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කියා දුන්නේ කරන ක්‍රමේ. ඉතින් බලන්න පියවරෙන් පියවර මේ වගේ ගොඩක් දේවල් ඉන්ට්‍රස්ට් දේවල් ඔයාලට හදන්න පුළුවන්. සමනලෙක් විතරක් නෙවෙයි කුරුල්ලෙක් වුණත් තටු ගහලා පියාඹන විදිහට හදන්න පුළුවන්. ඉතින් හැමෝම try කරලා බලන්න. මොන හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම reply කරනවා ඔයාලත් එක්ක. ඔයාලට help කරනවා. ඉතින් හැමෝටම සුබ දවසක්.